වෙලාවේ දැන් ආවෙ මේක කටයුතු කරන්න හදන්නේ මගේ පොඩි දරුවෙක් විතර අවසන් ගමනේ ගිහිල්ලා ඉතින් එයාට මේ කටයුතු කරන්න ඉඩ දෙන්නේ. අපි දැන් මේ වෙලාවේ මහා සංඝරත්නයේ ආරාධනා කරනවා ඒ කටයුතු පිළිවෙලට ඈත් වෙන්න. ඒකම ඔබ සියලු දෙනාගේම දැනීම අපි සාම ගෞරවයෙන් පිළිගන්නවා මේ අවස්ථාවේ අපේ සමුදුනේ ලෝක වෙලාවේ මේ ඉදිරියට කොමිස් අපි නැකතිලා නමස්කාරය කියලා අන්තිම සමාපනය. සාදු සාදු නමස්කාරය කියමු. නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මච්ඡපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණ සහිත වූ මේ උතුම් සීලය මෙලොව යහපත පිණිසද
පරලොව සුගතිය පිණිසද අමා මහ නිවන පිණිසද උපකාර වේවා. දවසේ මේ පින්තුන් පළවෙනි අවස්ථාව සම්බන්ධව විශේෂයෙන් මේ පින්තුන්ගේ හිතවත් ඒ තෝරාගන්න රංජනී සිල්වා පින්වත් ඒ ශාසක මාතාට එතනගේ මහත්මියට යෝගී පින්වත් දරුවන්ගේ ආදරණීය මවට මේ මොහොත අවසන් ගෞරවයන් සිදු කිරීම පිණිස ඒ වගේම ආධුනික චාරිත්‍රයන් ඉෂ්ට කිරීම පිණිස අවස්ථාවක් කර ගැනීමටයි හැමදෙනාම මේ සූදානම්. පින්වත්නි අපි දන්නවා මේ අපිට ලැබිලා තියෙන ජීවිතය ගැන. ඒ විශේෂයෙන් මේ තමන් අතරින් අපව ප්‍රාප්ත වෙච්ච නැත්නම් තමන් අතරින් වියෝ ඒ රංජනීය සිල්වා පින්වත් මහත්මිය ඔබ කවුරුත් අපි කවුරුත් දන්න උපාසිකාවක්. ඉතින් එතුමියගේ ජීවිතය ගැන ඔබ ගොඩාක් තොරතුරු දන්නවා. ඒ වගේම එතුමියගේ ජීවිතයේ අවසාන මොහොතේත් මම පිරිත් කියන්නට වැඩම කරලා තිබෙනවා. ඉතින් පිරිත් කියන අතරේ තමයි එතුමිය තමගේ ජීවිතේ මේ මනුස්ස ලෝකේ අවසන් ගමන් ගියේ. ඉතින් මම දැකපු මගේ ජීවිතේ ඒ වගේ මම වැඩ කරපු අවස්ථාවන් අතරේ එක්තරා තවත් සුවිශේෂී අවස්ථාවක් තමයි ඒක. මේ අපගේ ලෝතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ ලෝකේ මරණයන් හතරක් තියෙනවා කියනවා. දුර්ලභයි, විරලයි, ශ්‍රේෂ්ඨයි, පවරයි, උතුමයි. මේ මරණයන් හතර තමයි එකක් තමයි යම් කෙනෙක් ලෝතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ දේශනා කරමින් සිටියදී තමන්ගේ ආයුෂ අවසන් වෙනවා නම් අපි කියන ආයුෂ ටික අපි දන්නේ කොයි වෙලේ අවසන් වෙයිද කියලා. ගමනේ සම්පදාය අවසන් වෙන තැන කාටවත් කියන්න බෑ. බස් එකක වෙන්න පුළුවන්, වාහනයක ඇතුළේ වෙන්න පුළුවන්, රාත්‍රී නිදාගෙන සිටිද්දී වෙන්න පුළුවන්, මහපාරේ වෙන්න පුළුවන්, අහස උඩ මේ වගේ ඕනම තැනක අපේ මරණය සිදු වෙන්න පුළුවන්. යම් කෙනෙක් ධර්මයේ බුදුරජාණන්ගේ ධර්මයේ කී ඉන්නකොට ආවස අවසානවත් ඒ මරණය උත්තමයි, ශ්‍රේෂ්ඨයි, පවරයි. ඒ වගේම යම් කෙනෙක් භාවනා කර ඉන්නකොට ඉඳගෙන සිත සංසිඳුවමින් සමත විදර්ශනා වඩමින් සාන්ත සිතකින් වාසය කරද්දී ආවස අවසානවත් ඒ මරණය උත්තමයි, පවරයි, ශ්‍රේෂ්ඨයි. යම් කෙනෙක් සම්මන් කරගෙන භාවනාවේ ජීවිතය අවසන් වුණත් අවශ්‍ය මරණය ගැන සඳහන් කරන්නේ උත්තමයි, ශ්‍රේෂ්ඨයි, පවරයි. ඒ වගේම තමයි යම් කෙනෙක් ධර්මයේ ශ්‍රවණය කර ඉන්නකොට ඉමාමිදා පිරිත් ධර්මයන් සජ්ජායනා කරමින් අපගේ ලෝතර බුදුරජාණන් වහන්සේ අපට කරුණාවෙන් දේශනා කරපු ධර්මයන් සජ්ජායනා කරද්දී පටිච්චසමුප්පාදය තුළ ධර්මයේ සත්‍යයනා කරලා තමයි මේ මිනිස් ලෝකේ දැස් පියාගත්තේ. ඉතින් ඒ අවුරුදු කීයද තියෙනවද? 60 දවස් දෙකකට කලින් දාන සාරයෙන් තිබුණේ. ඉතින් ඒ ආවස ටික ගත කරා මේ මිනිස් ලෝකේ ආදර්ශ සම්පන්නයි. ඉතින් ඒ වගේම මේ ජීවිතේ ගත කරන හැටි දරුවන්ට ඥාතීන්ට කියලා දුන්න කිමත් මාතාවක්. ඒ වගේම ජීවිතයේ අවසන් හුස්ම හෙලන්න ඕන කොහොමද කියලා හොඳට කියලා දෙන්න කිමත් මාතාවක්. ඒ නිසා ඔබගේ ජීවිතයේ බොහෝ ආශිර්වාද මේ දරුවන්ට, මුදවන්ට, මේ පිරියන්ට, සහෝදර සහෝදරියන්ට වටිනා පණිවිඩ රාශියක් ජීවිතය සම්බන්ධයෙන් ලබා දුන්න කිමත් මාතාවක් කියලා තමයි විතුමිය මට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා අපි ඒ සඳහා පණිවිඩය සිහිපත් කරගන්න. ඒ නිසා ප්‍රථමයෙන්ම අපි
මතක වස්ත්‍ර පූජා සිද්ධ කරනවා. මේ මතක වස්ත්‍රය කියලා කියන්නේ බොහෝම පුරාණ චාරිත්‍රයක්. ඒ තමයි ඉස්සර යම් කෙනෙක් අපි අතරින් ගිය වුණාම ඔහු සුදුරෙදි කඩ ගොතල ගිහින් සොහොනට ගිහින් දානවා. තවත් රෙදි වට 7කින් තමයි කාණේටියට ගිහිලා සොහොනක තැන්පත් කරලා එනවා. ඊට පස්සේ මහා සංඝරෝණ ගිහිල්ලා ඒ සුදුරෙදි අරගන්නවා චීවර සකස් කරන්න. ඒකෙදී ඒ ඥාති හිතුවා ඒ තමන්ගේ මියගිය ඥාතියා වෙනුවෙන් ඒ සුදුරෙදි උතලා සෝමනේ තැන්පත් කරාම ස්වාමීන් වහන්සේ සිවුරු ගන්නවා. ඒ කාලේ රෙදි දුර්ලභයි. ඒ නිසා හිතුවා මේ ඒ ජීවනයේ සඳහා රෙදි ගැනීම නිසා ඒ මියගේ ඥාතියාට වටිනා ආනිසංස ධර්මයක් ලැබෙනවා කියන බලවත් පැහැදීම විශ්වාසය මිනිසුන්ගේ සිත් තුළ තියෙනවා. ඉතින් එතනින් පටන් ගන්න තමයි මේ පාංශකුල චීවරය නම් අදට අපි කරන්නේ. ඒ නිසා අපි හැමදෙනාම මේ තමන් අතරින් මියගේ ආගමික නාම සිහිපත් කරලා මේ මහා සංඝරත්නය උදෙසා මේ මතක චීවර වස්ත්‍රය මහා සංඝයා වෙනුවෙන් චීවර සකස් කර ගැනීම පිණිස මේ අම්මගේ නාමයෙන් පූජා කරන මේ පාංශකුල චීවරය පූජා කිරීමේ කටයුත්ත ආරම්භ කරනවා. ඒ නිසා දරුවෝ ඉස්සරහට ආවම ඥාති සහෝදරයෝ සහෝදරියෝ දැන් වලින් මතක වස්තුවේ සාංගික වශයෙන් සම්සත් කරමු. ඒ වගේම ඥානීය සිල්වා පින්වත් අවමත මේ මතක වස්තු පූජාදී ආංශිකාන්තේ සැලසෙනවා. දරුවන්ට ඥාතික මිත්‍රාදී සාංගික වශයෙන් මේ පූජා කරන මාසික මතක වස්තු ජීවිතේ ඒකාන්තයෙන් මෙහි ආනිසංස සමට ලැබේවා කියන අදහසින් ප්‍රතියාගෙන මහා සංඝයා විශේෂී අම්මගේ නාමයෙන් මේ චීවරේ පූජා කියන සිද්ධාන්තය මේ චීවරේ පූජා කරනවා කියන්නේ මම කිව්වට පස්සේ කාල කතානං නෝඥාතිනං පුඤ්ඤත්තාය සග්ගත්තාය නිපානත්තාය ඉමං මතක වත්තං භික්ඛු සංඝස්ස දේම ဒုတိယံ පි කාලකතානං නෝඥාතිනං පුඤ්ඤත්තාය සග්ගත්තාය නිපානත්තාය ඉමං මතක වත්තං භික්ඛු සංඝස්ස දේම තතියම්පි කාලකතානං නෝඥාතිනං පුඤ්ඤත්තාය සග්ගත්තාය නිපානත්තාය ඉමං මතක වත්තං භික්ඛු
සංඝස්ස දේම ආදෙන් සියලුම මට බුද්ධ කරන්නේ කියලා මහා සංඝයා සිද්ධ කරේ. අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුච්ඡන්ති තේ සංගෝප සමෝසුඛෝ අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුච්ඡන්ති තේ සංගෝප සමෝසුඛෝ අනිච්චවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුච්ඡන්ති තේ සංගෝප සමෝසුඛෝ අචිරං වත අයං කායෝ පඨවින් අධිසෙස්සති චුද්ධෝ අපේත විඤ්ඤානෝ නිරත්තං කලින්ගරං පවාත දීප තුල්යාය සාදු සත්තිතියක්කයන් පරූපමාය සම්පස්සම්භාවයේ මරණස්සති මහා සම්පත්ති සම්පත්තා යථා සත්තා මථායිද තථා අහං මරිස්සාමි මරණං මම හෙස්සති උප්පත්තියා සහේ වේදං මරණං ආගතං සදා මරණත්තාය ඕකාසං වදකෝ වියේසති ඊසකං අනිවත්තං තං සතතං ගමනුස්සුකං ජීවිතං උදයං අත්තං සුරියෝ වියධාවති විච්චු පුප්පුල උස්සාව ජලරාජි පරික්කයං ඝාතකෝ වරිපූතස්ස සප්පත්ථාපි අවාරියෝ සුයසත්ථාම පුඤ්ජිති බුද්ධි ජිනත්වයං ගාථේසි මරණං කිප්පං කාතුමා දිසකේ යථා පච්ච කල්යාණං ච වේකල්යා බාහිරජ්ජන්තු පද්දවා මරාමෝරං නිමේසාපි මරණෝ අනුක්කනන්ති සාදු සාදු සාදු. හොඳයි පින්වත්නි, අපි මහා සංඝයා විසින් මේ වෙලාවේ ඒ රංජනීය සිල්වා පින්වත් මහත්මිය පිළිවෙල මේ විදිහේ ආසුකුල ජීවනය ශරීර මුගලන් මහ රහතන් වහන්සේලා ප්‍රදාන මහා සංඝයා විසින් පූජා කරා.
විශේෂයෙන් තුමියගේ උතුම් ගුණ සම්පත් සිහිපත් කළා. ඒ වගේම අපි මේ වෙලාවේ ආදරණීය පින්වත් මෑණියන්ට පරලෝක ජීවිතයේ බොහෝ ආශිර්වාද ලැබේවා කියන අදහසින් අපි මේ කාර්ය සජ්ජායනා කර ගාථාවේ අර්ථය ටිකක් සිහිපත් කරමු. භවවත දීප තුල්‍යය සායු සත්තතියක් යම්. මේ ජීවිතය කියලා කියන්නේ සුලකින් සැලෙන පහනක් වගේ කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ. තිබෙන ආවුස ටික වේගයෙන් ගෙවිලා මේක මේ මරණ අවශ්‍යතිය. පරෝපමාය සම්පස්සම් භාවේ මරණස්සති. අන් අය මැරෙන හැටි දැනගෙන ජීවිතය අවසන් කරන හැටි දැනගෙන ඒක උපමාවට රැගෙන තමන්ගේ ජීවිතයට ගලපලා හිතන්න කිව්වා. අපිත් මේ ජීවිතේ ජීවත් වෙන්නේ බොහොම ස්වල්ප කාලයක් කියලා. මහා සම්පatti සම්පත්තා යථා සත්තා මතාවිද තථාහම් මරිස්සාමි මරණ මහිස්සති. මහා සබ සම්පත්තිය දුගී පැලී ජීවත් වෙන අයත් ඒ වගේම බොහෝ තාන්න මාන තියෙන අය මේ හැම කෙනාම එකම ධර්මතාවය යුක්තයි. මොකක්ද? මරණය. තථා අහම් මරිස්සාමි එලෙසින්ද මගේ ජීවිතයේ මරණ මහිස්සති. මටත් මේ ජීවිතේ කොයි වෙලෙෝ මරණය අපි හැමෝටම අනාගතයි. උපත්තිය සහය වේද මරණ ආගතං සදා. ඉපදිනකොටම අපි මරණයට නියම වෙලා ඉන්නේ. කවුරුත් අජරාමර වෙච්ච කෙනෙක් ලෝකේ නැහැ. මරණත්තාරි ඕකාසම්. හරියට නිකන් මරා දෙමුවට සිටින මේ වදකී කුසී මරණය අපි කරා යනවා. ඊසකම් මනිවත්තන්තං සතතං ගමනසුකම්. මේ ජීවිතේ මොහොතක්වත් නොනවති වේගයෙන්ම ගලාගෙන යන්නේ උපන් දාසිට වේගයෙන් යන්නේ එක දෙයක් කරා. අපි කොච්චර වැඩ කටයුතු කළත් ජීවිතේ වේගයෙන් ගෙවිලා යන කොහෙද? මරණය කරා. ඒ නිසා මේක සිහිපත් කරගන්න කිව්වා. විජ්ජු පුබ්බල උස්සාවය ජල රාජ පරික්කය. මිදුළු එළියක් වගේ ආවසට ගෙවිලා යන්නේ. පිනිබිදක් වියකී යනවා වගේ ආවසට අවසන් වෙන්නේ. උදෑසන මේ ගහකොළ වලට වැටී තියෙන පිනිබිදි සූර්යයත් සමග වියලී යන ආසේ ආවස අවසන් වෙනවා. ජලයේ ඉරක් යනදාම ඉර වේගයෙන් මැකී යන ආසේ ආවස අවසන් වෙනවා. මෙන්න මේ විදිහට මරණය කිසිම තැනකට නවත්ත ගන්න බැහැ. සුවේ සත්තාම කුංචිද්දී බුද්ධි ජීවිතය. ඒ නිසා පිනින් නුවණින් පිරුණු පසීබුදුනි පවා ලෝතර බුදුරජාණන් වහන්සේ පවා ආවස අවසන් වීමෙන් පිරිනුවම් ලැබුවා. ඉතින් ඒ නිසා අපේ ජීවිතවල අපි ඒකාන්තයෙන් මරණය උරුම කරගෙන සිටිනවා කියලා සිතන්න කිව්වා බුදුරජාණන් වහන්සේ. පච්චයානංච වේකාරය බාහිරජ්ජත්පන්තවා මරා මෝරන් නිමිසාපී මරමානු අනුක්ක නන්ති. ඒ නිසා අපේ ජීවිතයේ මෙන්න මේ ධර්මතාවයන් සියල්ලම තේරුම් අරගෙන එක දෙයක් විතර හිතන්න කොහොමද? ඒ තමයි මේ හටගෙන වෙනසෙන ලෝක ධර්මතාවයක් හිමි අපේ ජීවිතයේදී මරණය අවසන් වෙනවා. අනිච්චාවත සංඛාරා උපාද වේදනි. අනිච්චාවත සංඛාරා කියලා කියන්නේ මේ සංස්කාර ධර්ම. එතකොට මේ ලෝකෙ ඉපදෙනකොට අපිට ලැබෙන සංස්කාර ධර්මයන් අපිට මේකේ ස්වභාවය මොකක්ද? අනිත්‍යයි කියන එක. වෙනස් වෙනවා. අපි හැමෝම ජීවිතේ එක විදිහට තියෙන්නේ ටික වයසට යනවා, ලෙඩ වෙනවා. අවසානයේ මේ කතාව මරණය අවසන් වෙනවා. නමුත් මේ මම දැකපු විශේෂ දෙයක් තමයි මේ අම්මා හරියම අහිංසක පින්වන්ත මාතාවක්. ඒ වගේම කරුණා බරසිතක් තිබුණු මාතාවක්. ඉතින් මේ අනිත්‍ය සංස්කාරයෙන් නිර්මිත ලෝකයේ මේක තේරුම් අරගෙන කරුණා පිළි
ඒ වගේම මම හිතනවා අවසාන මොහොතේදී සිටින් සියලු දේවල් අතාරින්න තරම් යමට ලොකු ශක්තියක් ඇති වුණා. ඊට දවස් කීපයකට කලින් කිව්වා මේ මට සෝවාන් ඵලයට යන්න අවශ්‍යයි කියලා නේද? ඉතින් ධර්ම මානසිකාරයේ බොහොම හොඳට තිබුණා මම කියන්නේ. සාය වගේ මට මතකයි මේ ඔය ගිය අවුරුද්දට කලින් අවුරුද්දේ මම පටිච්ච සමුප්පාද ධර්ම දේශනා මාලාවක් කරා. මේ දේශනා මාලාව මහාන දීපා. ආහන මගින් මේ දහම් කරුණු තෝර බෙරගත්තා. නැගින්න කතා කරලා. ඉතින් පින්වතුනි මේ ජීවිතයේ මෙන්න මේ වගේ යම්කිසි දැක්මක් ඇති කරගත යුතුයි අපි. අවසානයේ යමගේ අදිෂ්ඨානයේ තියෙන්න ඇති මේ මනුස්ස ලෝකයෙන් අවසන් වෙනකොට ස්වාමීන් වහන්සේ නමක් වැඩම කරලා ඥාති ටික පිළිවරාගෙන පිරිත් සත්‍යයනාවක් කර කර ඉන්න අතරේ මට මේ ලෝකේ යන්න තියෙනවා හොඳයි කියලා. ඉතින් මගේ අදිෂ්ඨාන පරිදි මම හිතනවා ඒ කටයුතු සිද්ධ වුණා කියලා. ඉතින් ඔබට වටිනා අවවාද ටික විශේෂයෙන් ඊයම ලබා දුන්නා. ජීවිතය ගත කර යුතු ආකාරය, ඒ වගේම ජීවත් වෙන්නේ කොහොමද? අවසාන මොහොතේ ජීවිතේ මොහොත දෙන්නේ කොහොමද? කිසිම වේදනාවක් මම දැක්කේ නැහැ. අන්තිම හුස්ම තමයි මට දැක්කා. ඉතින් එතකොට ඒ හුස්ම උඩට අරගෙන එමෙහිට මේ අතහැරියා. ඒ වගේ බොහොම කම්පණයකින් තොර යහපත් ගමනක් පිටත් වුණා. ඉතින් ඒ නිසා අනිච්චවද සංඛාර උපාද වරි ධම්මෝ impermanent are compounded things. Their nature is to be rise and fall. උපාද වරි ධම්මෝ හට ගන්නව නැති වෙනවා. ඒක තමයි හැටි. Having a riser උපජිත්වා හට ගන්න දේවල් they are destroyed, විනාශ වෙලා යනවා. They are ceased, නැති වෙලා යනවා. They are passive, trust, bliss. මේක තමයි තේසම් රූප සමෝසුකෝ. මේ ලෝකයේ නිකාන්ත සත්‍ය. හට ගන්න නැති වෙන සියලු දේවල් වල ස්වභාවය හොඳට අවබෝධ කර ගැනීම තමයි කියන ඒකාන්ත සත්‍ය. ඉතින් ඒ නිසා මේ සියලු ධර්මයන් එකට කරලා ඒ අමරස් කරගත්ත පින්, දරුවන් රැස් කරගත්ත පින්, අද මේ මහා සාංගික ප්‍රාංශවල වස්ත්‍ර පූජා වෙනස් කරගත්ත පින් ඇතුළු සියලු පූජාවන් ඒ පින්වත් රංජනී මාතාවට ආදරණීය අම්මට මේ පින්තුන්ගේ අවසාන වශයෙන් මේ සියලු පුණ්‍ය සම්පත් ඒකාන්තයෙන් අනුමෝදන් වේවා කියලා මහන්සිත කරගෙන අපි යම්ම වෙනින් පෙන්වමු. ඉස්සරහට වෙලා කට්ටියම පෙන් කරගෙන
Purintu citta sankappo chando panna raso yata Iccitam paccitam tuiham kippameva samiccitu Purintu citta sankappa mani jyoti raso yata Karaniya matta kusalena yantam santam padam abhisamicca Sakko juja sujuja sujuja samudu anatimani Santusya pocha subharoja appakittoja sallokaruti Santindriyoja nipakoja appagapo kulesu ananu Nacakuddam samacare kinci navinyo pare upavadeyo Sukino vakimino huntu sabbe satta bhavantu Ye cipana bhutatti tasava thavarava navasesa Digava ye mahantava majjima rassakanuka Dittava eva ditta ye dure vasanti avidure Bhutava sambhave siva sabbe satta bhavantu sukhitatta Naparo paranni kubbeta nati manyeta katta chinam kanchi Vyarosana patiga sanyānānya manyassa Mātā yathāniyam puttam āyusā eka putta manurakke Evam pisabba bhūtesu māna sambhāvaye aparimānam Mettanca sabba lokasmin māna sambhāvaye aparimānam Uddhaṃ adhoca tiriyanca asambādhaṃ averaṃ Tittaṃ charanni sinno vā sayāno vā yāvatassa vigatamiddo Etaṃ satiṃ aditteya brahmametam vihāram Dittiṃca anupagamma sīlavā tassanena sampanno Kāmesu vinayya bhedaṃ nahijātu gappaseyam Etena saccena suvatti hotu Me satyānubhāvaye samata sit veva Sadhu Hudaya පින්තුනි අපි රැස් කරගත්ත උදාර පුණ්‍ය සම්පත් අපි විශේෂයෙන් ආරාධනා කරමු සියලු දෙවියන්ට දෙවියෝ මේ පින් සතුටින් අනුමෝදන් වෙලා සපේ සපේටපත් වේවා දෙවියන්ට පතන බෝධියෙන් නිවනින් සැනසෙන්නට වාසනාව ලැබේවා කියලා සාදුකාරය. ඒ වගේම විශේෂයෙන්ම මේ පින්තුන් අතරින් මේ හදිසියේ අසනීප තත්ත්වයෙන් සිටිනවොත් මේ අතර මේ පින්තුන් අතරින් සමගත් රංජනී දිසීවා පින්වත් මේ ඥාන්ට පින්වත් මහත්මියට මේ පුදාර පුණ්‍ය සම්පත් අනුමෝදන් වේවා. ඒ වගේම ජයසේකර රත්නායක පින්වත් ආදරණීය පියාණන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ දෙමෝපියන් දෙපළටම ආදරණීය පියාණන්ට වගේම මෑණියන්ට මේ උදාර පුණ්‍යානිසංස බලයෙන් යහපත සැලසේවා. දුක් පීඩා කරදර දුරු වේවා. පරලෝක ජීවිතයේ ඒකාන්ත ආනිසංස යහපත උදා වේවා. ඒ දෙමෝපියන්ට සංසාර දුකින් මිදීමට මේ පින හේතු වාසනා වේවා කියලා ඥාතිතයි සිල් දරුවන් සියලු දෙනා පින් අනුමෝදන් කරන්න.
ඒ වගේම අද මේ අවස්ථාවට සම්බන්ධ වූ මේ පින්වත් සියලු දෙනාට සුවපත් භාවයෙන් සැලසේවා. විශේෂයෙන් මේ බුදු සසුනේ චතුරාර්ය සත්‍යයන් අවබෝධ වෙත්වා කියලා සාදුකාරය. අවසාන වශයෙන් හැම දිනාටම සිත්පතනවා. විශේෂයෙන් මේ මටත් සිත්පතනවා. යම ගොඩාක් ආසෙන් පටිච්ච සමුප්පාදනාන්ට ඒ නිසා අපි කවුරු මතක හැටියට මේ නිමිත්ත ස්වාමීන් වහන්සේත් එක්ක පටිච්ච සමුප්පාදේ සත්‍යයන්කට නමස්කාර කියන්න. නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්සේ භගවතු වරහතු අවිජ්ජා පච්චය සංඛාරා සංඛාර පච්චය විඥාන විඥාන පච්චය නාම රූපං නාම රූප පච්චය සලආයතන සලආයතන පච්චය පස්සෝ පස්ස පච්චය වේදනා වේදනා පච්චය තණ්හා තණ්හා පච්චය උපාදාන උපාදාන පච්චය භවෝ භව පච්චය ජාති ජාති පච්චය ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසා සම්භවಂತಿ ඒවමේ තස්ස කේවලස්ස දුක්ඛ ඛණ්ඩස්ස සමුදයෝ අවිජ්ජායත්වේව අශේෂ විරාග නිරෝධෝ සංඛාර නිරෝධා සංඛාර නිරෝධෝ විඥාන නිරෝධා විඥාන නිරෝධෝ නාම රූප නිරෝධා නාම රූප නිරෝධෝ සලආයතන නිරෝධා සලආයතන නිරෝධෝ පස්ස නිරෝධා පස්ස නිරෝධෝ වේදනා නිරෝධා වේදනා නිරෝධෝ තණ්හා නිරෝධා තණ්හා නිරෝධෝ උපාදාන නිරෝධා උපාදාන නිරෝධෝ භව නිරෝධා භව නිරෝධෝ ජාති නිරෝධා ජාති නිරෝධෝ ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාසා නිරුද්ධಂತಿ ඒවමේ තස්ස කේවලස්ස දුක්ඛ ඛණ්ඩස්ස නිරෝධෝ හෝති අනේක ජාති සංසාරං සන්ධා විස්සං අනිවිසං ගහකාරකං ගවේ සන්තෝ දුක්ඛා ජාති පුනප්පුනං ගහකාරක දිට්ඨෝසී පුනගේ හන්නකාසී සබ්බාතේ භාසුකා භග්ගා ගහ කූටං විසංකිතං විසංඛාරගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති මේ සියලු කොට ඒකාන්ත කොට පින්වත් රංජනී දසිල්වා ඒ මහත්මයට ආමෝදන් දීමේ ඒකාන්ත සූත්‍රභාවයට වේවා. මේ බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ පින හේතු වාසනා වේවා. ඒ වගේම රැස් කරගත් පින් වලින් උපන් ජීවිතවල ඊට කරදරේ පීඩාවට තොරව නිවන් අකල් මරණ සිදු නොවේ. මාතා දීර්ඝායුෂ සුවපත් මේ පින හේතු වාසනා වෙත්වා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti විනාතේ සමිජ්ජතු සුපත්තේවා සුපත්තේවා දයාගමිව කටයුතු
My dear friends and family, doesn't seem to be working. How is it now? No? Hello? Oh, sorry. My dear friends and family, my name is Shelton De Silva. I am the oldest brother of our beloved sister, my youngest sister, who left us after a battle with some deadly disease at relatively, I would say, an early age. We all know that this day and age, they say the 60s are the new 40s, or the 80s are the new 60s, or whatever it is, whatever it is. Apparently, there is no rhyme or reason, as the priest alluded before, as to when things happen in our life and when we are supposed to leave this short span of life that we spend here in this world. She was just 2 days shy of her 64th birthday, and I got a tough act to follow after the sermon by the priest. He did a very, very enlightening speech, or a sermon, if I should say. Anyway, I tried to kind of, excuse me, look at the lighter side of my sister's life. So, as the priest said, she had wanted to give a dane, or an almsgiving, on her 64th birthday, which was only 2 days after passing away, and she also passed away while listening to sermons preached by our Lord Buddha a long time ago. And we are so sure that this all shows that she lived a real religious type of life, and that she will attain all her wishes in the future, in her future lives. Now, let me tell you, we have 7 siblings. I'm the oldest, as I said, and my nanny, we call her Judy, and I will refer her as Judy from now on. She was the youngest, and actually, she came to our life after I had started working and I had left the house. So I had no way of interacting with her from her infancy or while she was growing up. However, whenever I went home for a holiday or any kind of a stay, she always made sure that I was made comfortable by trying to offer whatever I wanted. And I learned that she was a real, kind, passionate, and a very generous person. Over and above which, she was a very religious person too. As she was growing up, like I said, she was a very studious student at school, and also earned the honor in our family of being the first real graduate from a university. And we were really proud of her. And at that time, after graduating, specializing in agricultural studies, she had the opportunity to work for large companies, and she got some offers. But her mindset was different, and she only wanted to help students to become good citizens and disciplined citizens in this world. So she taught them well, not only taught them well, but also offered them classes after school
for free, which is not done by any person up to that I know of. So she was so generous and kind, and I'm sure some of those students that learned from her are shedding tears of sorrow on her departure back in Sri Lanka. While she was attending school, or even a little earlier, she met her soulmate, Jayaseka Ratnayaka, or Mahatum, as we call them. Everybody called them Mahatum, which I translate to be like a little gentleman or something like that. Anyway, we were talking about this in the morning, and Dileepa, my nephew, said a little story, a funny story. We were talking about things. And while the lovebirds were talking, Mahatun and Shruti, they like to eavesdrop to see what they were talking about. And every now and then, like any other couple, in love or after married or whatever, some friends or relatives, they always have disagreements. So sometimes, at one time rather, they had a little disagreement, and she wanted to bang her head against the wall to say, I don't want any part of this. And Dileepa jumped in and said, oh, don't do it, you might damage the ball, be careful. So, things like that happened in her life. And then, of course, they got married. They were blessed with 3 beautiful children, Ruanti, the oldest daughter, Hasita, the middle son, and Ashini, the youngest daughter. While this was happening, we, the oldest siblings, some of them had migrated to the US. And of course, she, being the last, when I filed them for them, I filed in the order of our age, so to say. The oldest one to come first and so forth. So anyway, she was left, and after everyone else who wanted to come here left, she had to handle not only her family, but our ailing parents at that time too. Can you hear me? Yeah. Oh, sorry. She and of course her family took good care of my parents, and while this was happening, my mother passed away, and when it was time for them to migrate, they had to come here with my father. And even they, after came here, they took good care of my father until he passed away. Of course, we chipped in as much as we could do too, but she was the main provider for him too. And she didn't want to kind of let go of that bonding she had with her parents, even at that late age. Unfortunately for her though, at that time, even living in California, all of us at that time, she was falling ill every now and then. And of course, so the doctors and everybody diagnosed him that he had breast cancer. And it was treated in a timely manner. And they said that she was rid of all that, and she was okay. She returned back to normal. And while this was happening, my father passed away too. And after that, they moved to a suburb of Houston. Ruanti, the oldest daughter, was in Minneapolis at that time. They moved over here too, and they all got along and was living a real happy life. So they were together, so to say, too. Anyway, while this was happening, about 1.5 years ago, our beloved brother-in-law, my brother-in-law, beloved brother-in-law, Mahatum, passed away, giving us all a big shock. I mean, it happened so suddenly that no one knew why things happened this way, which was a real shocker to Chuti, my younger sister. And I believe she it really affected her in a very bad way. And she started falling
both mentally and physically getting weaker day by day, after which she was diagnosed a few months ago, I would say, with the cancer recurrence, and that it had spread all over her body, unfortunately. Of course, all treatments were given, but doctors after a while realized that it had gone to a point of no return, where they asked that she be given, taken care of. Oh, I'm sorry to say this. While all this was happening in Houston, Wanti had 3 children, 3 great grandchildren of mine, youngest daughter Judy, and also a beloved son-in-law who was really more like a son to her than a son-in-law, and I really appreciate what he had done for her too. She was very lucky to have a son-in-law of that age. Anyway, again, to make a long story short, she passed away, unfortunately, a few days, 2 days before her 64th birthday, while she was being given a sermon or Lord Buddha's preaching by the priest who is with us right here. He, of course, gave the full story about that and the merits of it happening this way, and that she will be fortunate enough to enjoy the blessings of all those merits. It is with heartfelt condolences that we want to leave her, but you know, things happen like this all over the place, all over the time, and there's no time or reason, as the priest says, when one's life will end in this world. And we have to say goodbye to my loving, beloved sister, Judy, and bless her that she attained all what she wanted and lived to a blissful goodbye. I also want to take this opportunity to thank you all for being here and to participate in this sorrowful moment. Traditionally, Ruanti, the oldest daughter, and everyone else have prepared the malabata at her house, and she has told me to invite you all to be there at the end of this viewing to take part of the traditional proceedings after a death, according to our religion. Thank you all. චූටිමුංචි වෙනුවෙන් මගේ අම්මි කවි 6ක් ලියලා තියෙනවා. මම ඒ 6 දැන් කියන්නම්. සුදුනන්ගේ සුන්දර ගෝලමාවියේ සුරතල් සිනාරැලි මාහට මතකතියේ නංගින් මමත් එකටයි පාසලට ගියේ අපගේ ළමා කාලය මිහිරෙන් ගෙවී ගියේ මව්පිය සොයුරින් අතරේ සැමදුක සැප බෙදාගත්තා අප අතරේ ඉතා හොඳින් පාසල් වැඩ නිමා කළේ ඉහළම ජයන් ලැබුවා තම සිත් අතරේ රෝස කැකුල මෙන් ලස්සන තරුණ වී
ලංකා සිසු කැලට දොළුවරියක් වූයේ නැනගුණ පිරුණු සියලු කැල උගතුන් වූයේ ජීවිතයේම අත් සතුටක් ඇයින් ලැබුවේ මල්සරහි පහර